දුවගෙන ඇවිල්ලා ගිරවා වගේ කියන්නේ මොකද්ද? කන්ටේනර් 323, කන්ටේනර් 323, කන්ටේනර් 323. මොකද්ද මේ කතාව? පාතාලය එක්ක ලැග්ගේ, පාතාලයේ කිරිපෙව්වේ, පාතාලයත් එක්ක ගිහිල්ලා මේ රට පාලනය කරේ කොහොමද කියන එක රාජපක්ෂවරුන් තරම් කප් ගහපු මිනිස්සු නෑ. දැන් මාස 25ක ස්ථාවර තැන්පතු සඳහා 10.75ක අසම සම පොලියක් LB යසේසුරු. කෙනෙක්ව කැඳෙව්වා කාට සම්බන්ධයි කියලාද? කේල්බද්දර පත්මෙට සම්බන්ධද නැද්ද කියලා බලන්න CID එකට කැඳෙව්වා. කේල්බද්දර පත්මේ පාතාලයට සම්බන්ධ කාරණා සම්බන්ධද කියලා නාමල් රාජපක්ෂව කැඳෙව්වා. දුවගෙන ඇවිල්ලා ගිරවා වගේ කියන්නේ මොකද්ද? කන්ටේනර් 323, කන්ටේනර් 323, කන්ටේනර් 323. මොකද්ද මේ කතාව? එයාගෙන් අහන්නේ පාතාලයට සම්බන්ධද කියලා. ගරු මැතිණියනි, මීට කලින් අවස්ථාවක මට ඉන්තර වාසියක් එවලා තියෙනවා නාමල් රාජපක්ෂ. මම කියපු ප්‍රකාශයකට. මම ප්‍රකාශයකින් කියලා තියෙනවයි කියලා එයා පාතාලයට සම්බන්ධයි කියලා. 2025 සැප්තැම්බර් 10. එතකොට මම 2020 හැරණ තැපෑලෙන් 9:22 ලිපියක් ඇව්වා. පුළුවන් නම් නඩුවක් දාන්න මං ඇවිල්ලා කරුණ කියන්නම් ඔයා කොහොමද පාතාලයට සම්බන්ධ කියලා. අන්න දැන් ඊයේ පෙරේද ගියා CID එට ගිහිල්ලා එයාගෙන් පැය 4කට ආසන්න කාලයක් ප්‍රශ්න කරලා කේල්බද්දර පත්මෙට සම්බන්ධද කියලා. ඉතින් 9:22 එන්තර වාසි යවලා අද 2026 පෙබරවාරි මාසේ අවසන් වෙමින් යනවා ගරු මැතිණියනි. අද වෙනතුරු නඩුවක් දැම්මේ නෑ නාමල් රාජපක්ෂ මට විරුද්ධව. ඉතින් අපි කියන මං බලාගෙන ඉන්නේ. මං බලාගෙන ඉන්නේ ගරු මැතිණියනි, එයා දිසාධිකරණයේ නඩුවක් දානකම් බිලියන 15ක්ද කොහෙද? බිලියන 500ක්. රුපියල් බිලියන 500ක් නාමල් රාජපක්ෂ ඉල්ලලා මගෙන් එන්තර වාසිය වල මම කියන්නේ නඩුව දාන්න විගහට. මට එතකොට දැන් CID පරීක්ෂණත් එක්කම මට මේ නඩුව ඔප්පු කරගන්න පුළුවන්. ඒක හින්දා පාතාලය එක්ක ලැග්ගේ, පාතාලයේ කිරිපෙව්වේ, පාතාලයත් එක්ක ගිහිල්ලා මේ රට පාලනය කරේ කොහොමද කියන එක රාජපක්ෂවරුන් තරම් කප් ගහපු මිනිස්සු නෑ..